rasayen obeti va pinazai le kupodi sama kema kende kame kai popia na tileke na lave na tileke rasayai mai cola. Oh oh my orange, oh oh my lemon, oh oh my ginger, rasayai mai cola. අයිබෝන් මයිකෝලා ප්‍රී ගේම් ෂෝ වෙතට සාදරයෙන් පිළිගන්නවා සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම මේ ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලියේ විස්තර ගේන මයිකෝලා ප්‍රී ගේම් ෂෝ වැඩසටහනට අදත් අපි එකතු කරගන්නවා ජෙහාන් මුබාරක් ජෙහාන් මුබාරක් ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු ක්‍රීඩකෙක් ඒ වගේම දැන් විස්තර විචාරකෙක් වගේම පුහුණු කරුවෙක් ලෙස වැඩ කරනවා ජෙහාන් අවුරුදු 8ක් බලන් හිටියා ෆ්‍රැන්චයිස් ක්‍රිකට් එකකන් මාස 8ක් බලන් හිටියා ඉන්ටර්නැෂනල් ක්‍රිකට් වගේ දෙයක් බලන් යනකම් ශ්‍රී ලංකා මේ ප්‍රේක්ෂකින් ඔක්කොම ටික ඊයේ හම්බුණා කියලා මට හිතෙනවා ඊයේ තරගෙන් කලම්බු කිංග්ස් සහ කැන්ඩි ටස්කර්ස් අතර තිබ්බ පළවෙනි තරගෙයි. ඔව් මම හිතන්නේ ටෝර්නමන්ට් එකට හොඳ නියම ආරම්භයක් ලැබුණා. හයි ස්කෝරින් ගේම් එකක් ලකුණු 200ක් T20 වලේ අලාතුරකින් දකින්න ලැබෙන දෙයක්. හොඳ විකට් එකක් බැට්ස්මන්ලාට හොඳ විකට් එකක් අතරේ වහයව ගොඩක් තිබ්බා. ලකුණු 200ක් සෙකන්ඩ් බැට් කරන ටීම් එකටත් චාන්ස් එකක් තිබ්බා. හැම වෙලාවකම බැට් එකේ බෝලේ අතර ෆයිට් එකක් තිබ්බා. ඉතින් අන්තිම වෙනකන් ගියා සුපෝ එකක් වෙනකන් ගියා. ඒ සුපෝ එකෙදි අන්තිම වෙනකන් ගියා. එතකොට ඒ කියන්නේ මම හිතන්නේ ටෝර්නමන්ට් එකට අපි බලාපොරොත්තු නොවුණු විදියට මම ඇත්තටම හිතුවේ නැහැ මෙච්චර හොඳ තියුණු තරගයක් අපිට දකින්න හම් වෙයි කියලා. හැබැයි ගොඩක් සතුටුයි මැච් එක ගැන මම. පොඩි අසතුටට කාරණාවක් තියෙනවා මේ මගේ මයිකෝලා එක හම්බුනේ නැහැ මේ මොකද ඇන්ජලෝ මැතිව්ස් කෙහෙ ලකුණු දෙකයි අනිවාර්යයෙන්ම ජයන්ට අපි කිව්වා ඊයේ chance එකක් දුන්නා මයිකෝලා gift pack එකක් දිනන්න පුළුවන් අවස්ථාව කවුද වැඩියෙන්ම ලකුණු ගහන්න කියලා ඉතින් අපි මේ ප්‍රශ්නේ ඊයේ ඇහුවා අපේ මයිකෝලා guess and win competition එකෙන් ඉතින් අපි අදාළ ප්‍රශ්නේ who will be the man of the match in today's game කියලා කවුද අද තරගයේ තරගයේ වීරයා වෙන්නේ ඊයේ තරගයේ වීරයා වුණේ දිනේෂ් චන්දිප්ප නමුත් අපි අහපු ප්‍රශ්නේ කවුද වැඩියෙන්ම ලකුණු ගහන්නේ කියලා ඒ උත්තරේට හරි පිළිතුරු හුඟක් ලැබුණා හරි පිළිතුරු උනේ කුසල් ජනිත් කුස්කි අහමඩ් සුබපතන ඔබට ඔබ මයිකෝලන් දින් වටිනා තෑගී ජයග්‍රහණය කරනවා අද ප්‍රශ්නෙට ඔගොල්ලෝ උත්තර දෙන්න ඒ වගේම කුස්කි අහමඩ් වගේම ජයග්‍රහකයෙක් වෙන්න පුළුවන් ජයග්‍රහණය කළ මයිකෝලා ෆානය කළ මේ රිපියල් තරගාවලිය අත්විඳින්න දැන් අද මැච් වෙන්නේ කියලා අපි බලමු අද තවත් තියෙන ජෙෆ්නා ස්ටැලියන් සහ ගෝල් ග්ලැඩියේටර්ස් අතර තරගයයි අපි අද තරගය ගැන කතා කරන් කලින් ජෙහාන් ඊයේ දැන් මේ මැච් එක ගැන පොඩ්ඩක් අපි ඇනලිටිකලි අලවිනි ඕරිනම්ම පෙන්නුව කුසල් ජනිත් සහ ගුඩ්බාස් උන්ට ඒ කියන්නේ ටච් එකේ නැහැ කියලා තේරුන්නේ නැහැ. ඇතර අපේ ශ්‍රී ලංකන් ප්ලේයර්ස් ලෝකල් ප්ලේයර්ස්ලා බැට්ස්මන්ලා ඔක්කොම වගේ හොඳ ටච් එකේ ඉන්නවා. ඒතකොට මේ අතරතුර මේ කාලේ කරලා තියෙන මොකක් හරි ප්‍රැක්ටිස් එකක් මේ කොවිඩ් කාලේ අපි ලොක්ඩවුන් වල ඉඳලා මං දන්නවා කට්ටිය පල්ලේ කලේ සති දෙකක් විතර එතන ප්‍රැක්ටිස් කරලා තියෙනවා. ඒකෙන් ප්‍රතිඵලයක් තමයි මං හිතන්නේ මේ බැට්ස්මන්ලා ඔක්කොම හොඳ ටච් එකේ ඉන්නවා කුසල් ඉතාම හොඳට ක්‍රීඩා කරා සාමාන්‍යයෙන් අපි දකින්නට ගේ නායකයෙක් ඉනිම ක්‍රීඩා කරා අන්තිම වෙනකන් එයා කඩුලේ රැඳී සිටියා ඉනිම එකට අල්ලන් හිටියා ඉතින් මං හිතන්නේ ඒ අතිවාරම තමයි ඇන්ඩි ටස්කර්ස් කණ්ඩායමට ලොකු හයියක් වුණේ ලකුණු 200න් එහාට ඒගොල්ලන්ට බෝඩ් එකට දාගන්න අපි
අපේ මයිකෝලා ප්‍රීගේම් ෂෝ එක බලන ප්‍රේක්ෂකයන් හුඟක් දැන් ස්ටැන්ඩින් කම්පිටිෂන් එකක් තියෙනවා ඒ වගේම ඔවුන්ගෙන් ලොකු ගාක් ප්‍රශ්න එනවා මේ ප්‍රශ්න වලින් අපි එකක් තෝරගත්තා මේ දිනේෂ් චන්දිමාලිය ලකුණු 80ක් ලබා ගත්තා ඔහු මේ ඕපන් කරන එක T20s වල ශ්‍රී ලංකා කණ්ඩායමටත් ඔහු අවස්ථාවක් ලැබුණොත් කරන්න ඕනේද කියන ප්‍රශ්නය අහලා තිනවා අවිෂ්ක ජයන් මොකද හිතන්නේ ඔබට මේ චන්දිමාල් 220ක් හඹා යනවා කියන්නේ මේ සිනා නමුත් ඔහු හොඳ ප්ලැට්ෆෝම් එකක් සෙට් කරලා කියලා මට හිතෙනවා මම හිතන්නේ චන්දි T20 මැච් වල T20 ගහනවා නම් යාට සුදුසුම තැන ඕපන හැටියට and ඊයේ මම දැක්කා යා වෙනදට වඩා ඉස්තරා පස්ස ගහනවා ඒ කියන්නේ කාලය මැනලා ලෙන්ත් එක ඉක්මනට පික් කරා කළා සෑහෙන වෙලා තිබ්බා හොට පන්දුවට පහර එල්ල කරන්න වැඩි හයියෙන් ගහන්න උත්සාහ කරේ නැහැ බෝලේ හොඳට ටයිම් කරා චන්දික පැත්තෙන් මම හිතන්නේ ඒ තැන තමයි ඔහුට සුදුසුම හැබැයි අපි ඕපනින් ඔප්ෂන්ස් අපිට ගොඩක් තියෙනවා කුසල් ජනිත් ඉන්නවා අවිෂ්ක ෆෙනෑන්ඩෝ ඉන්නවා ඉතින් ඒකත් එක්ක බැලන්ස් කරලා තමයි ටීම් එකේ බැලන්ස් එක බලලා සමහර විට විකට් කීපර්ලා දෙන්නෙක් ඒතර එතන ඉන්නවා කුසල් ජනිත්ත් ඉන්නවා දිනේෂ් චන්දිමාල්ලුත් ඉන්නවා ඒතර එතනත් තීරණයක් ගන්න වෙනවා කවුද කීප් කරන්න කියලා ඒතර ප්‍රශ්න ගොඩක් ප්‍රශ්න කීපයකට උත්තර හොයලා තමයි මං හිතන්නේ ඕපනින් ප්‍රශ්නෙට එන්න වෙන්නේ හැබැයි චන්දි ගහනවා නම් මං හිතන්නේ එයා ඕපන් කරන්න පුළුවන් එයාට ඕපන් කරන්න පුළුවන් කියලා අනිවාර්යයෙන් එතෙක්ම ජයන් කතා කරොත් දැන් මේ ලකුණු 219යි කණ්ඩායම් දෙකම ලබා ගත්තේ සුපෝ එකක් වුණා නමුත් එක අවස්ථාවක කැන්ඩි ටස්කස් කණ්ඩායම ජයග්‍රහණය අර අතේ තිබ්බදී කටේ දාගන්න බැරි වෙච්ච දෙයක් වගේ තිබ්බේ ලකුණු 50 ගණක් තිබ්බා ඕස් වලට ලබා ගන්න පළමු කිංග්ස් කණ්ඩායමට ඉසුරු උදාන අපි දන්නවා ඔහුගේ දක්ෂතාවයන් පිටින් නමුත් ඔහු ඒ අන්තිම ඕස්ටිගේ කරපු දේ බෝටින්ග් චේන්ජස් හරියට අසෙලව ලාස්ට් ඕවරේ දාන්න ඔබ හිතනවාද ඒක හොඳ ඩිසිෂන් එකක් කියලා ඒ වගේම ෆීල්ඩින්ග් තිබ්බ මේ කැචස් වගේම මිස් වුණා ඔබ මොකද හිතන්නේ ඉසුරු දාන ගැන මේ සාමාන්‍යයෙන් ඩෙත් එකට ෆාස්ට් බෝලර්ස්ලා තමයි ඉතුරු කරගන්නේ අසෙල සාමාන්‍යයෙන් අසෙලව අන්තිම ඕවර් එකට ඉතුරු කරගන්නේ නැහැ අසෙල මැද ඕවර් එකේ දාලා අසෙලගේ ඕවර්ස් හතර ඉවර කරගන්නවා ඒ හින්ද මම හිතන්නේ එතන පොඩ්ඩක් අසේලවගේ ඕවර්ස් ටික ඉවර කළා ෆාස්ට් බෝලර් කෙනෙක් ගෝනි හරි නවනුල්හක් වහරි තව ඕවරයක් ඉතුරු කරගන්න පුළුවන් නම් 19-20 ඒ ඕවර් දෙක පේස් එකෙන් දාන්න පොඩ්ඩක් බෝලට ඔප්ෂන්ස් වැඩි මොකද කීපර් ළඟ තියාගෙන බෝල් කරද්දී විශේෂයෙන් යටපෙළ පිතිකරුවන්ට ඉසුරු යටපෙළ පිතිකරුවෙක් කියලා කියනවා නෙමෙයි ඔහුට හොඳට පන්දරට පහර දෙන්න පුළුවන් හැබැයි බැට්ස්මන් කෙනෙක්ව පස්සේ කකුලට යන්න මම කොටු බෝලයක් දාන්නේ කියන අපි දැක්ක අන්ඩර් රසල්ට ඒ ප්ලෑන් එක හොඳට වැඩ කරා සුපෝ එකට කලින් දාපු ස්පෙල් එකේදී කොටු බෝලේ පාවිච්චි කරා හොඳට අන්ඩර් රසල් එරෙහිව එතකොට මම හිතන්නේ එතන චුට්ටක් එතන ප්‍රශ්නයක් වුණා කියලා හැබැයි ඉතින් ඒක වුණන් පස්සේ කියන්නේ ලේසි මේක හින්දා මැච් එක පැරදුනා කියලා හැබැයි ඊට කලින් ගොඩාක් දේවල් වුණා ඇටස් ගොඩක් ගිලි වුණා ඒ කැච් එක ගැලුවා නම් සමහර විට මේ තත්ත්වය උදා වෙන්නේ නැහැ. ඔව් ඔයගලන්ටත් පුළුවන් මයිකෝලා පාණිය කරලා මයිකෝලාස් ලව් ෆෝ ක්‍රිකට් ඉස් වට් ඩ්‍රයිව්ස් ඉට්ස් ප්ලෑන්ස් ටු සපෝට් ද ග්‍රෝත් ඔෆ් ද ගේම් අරවුන්ඩ් ද කන්ට්‍රි. සෝ මයිකෝලා ලබා ගන්න පුළුවන් ඔක්කොම ලංකා සතුස අවුට්ලට්ස් වල අවේලබල් තියෙනවා. ඉතින් අපි බලමු දැන් පොයින්ට් ටේබල් එක පොඩ්ඩක් කතා කරොත් ලොකු දෙයක් කතා කරන්න නැහැ. ඇත්තටම කලඹු කින්ග්ස් ලීඩින් තියෙන්නේ මේ තාම එච්චර මේ අපි අර IPL එක ගාලේ කතා කරනවා වගේ ලොකු දේවල් කතා කරන්න නැහැ මොකද කණ්ඩායම් හතරක් ඉදිරියට යනවා නමුත් අද තරගේ පැවැත්වෙන රෝල් ග්ලැඩියේටර්ස් සහ ජෙෆ්නස් ස්ටැලියන්ස් අතර කණ්ඩායම් දෙකම මුලින්ම අද තරගේ ජයග්‍රහණය කළා අර විනිං මොමෙන්ටම් එකක් ලබා ගන්න බලාපොරොත්තුෙන් තමයි ඉන්නේ ජයා අද තරගේ ගැන කතා කරොත් දැන් අපිට ලැබෙන ආරංචි මාර්ග අනුව රෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම නායකත්වයේ දරලා අද ක්‍රීඩා කරනවා ෂහීද් අෆ්රිඩි ඔහුට කොරෝනා වසංගතය ආසාදනය වී තිබෙන නිසා ඔහුට නැවතත් ඒක ලැබෙන්නේ නැහැ කියන මතය තමයි වෛද්‍ය නිලධාරීන් පවසන්නේ. ඒක හේතුවෙන් ඔහු අද තරගයට ක්ලියර් කරලා තියෙනවා. මොකද හිතන්නේ මාලිංග නැහැ නමුත් ෂයිට් අෆ්රිඩි ඉන්නවා. ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම ගැන කතා කරමු. මං හිතන්නේ අර අන්ඩර් රසල් වගේ ක්‍රීඩකයෙක් මාකී ප්ලේයර් කෙනෙක් T20 ඉන්ටර්නැෂනල් ක්‍රිකට් හොල්ලපු ක්‍රීඩකෙක් ඒ වගේ ප්ලේයර් කෙනෙක් මේ වගේ ටෝර්නමන්ට් එකකට එනවා කියන්නේ එක ලොකු දෙයක්. අර මං ආයි ඊයේ කියපු දෙයම මං ආයි පොඩ්ඩක් කියන්න මොකද ක්‍රිකට් පැත්තෙන් විතරක් නෙමෙයි
එක්ස්පීරියන්ස් එක පැත්තෙන් බලපුරුද්දු පැත්තෙන් තරුණ ක්‍රීඩකයන්ට දැන් තාම ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට හොඳ අත්දැකීමක් ඒ වගේ කට්ටියත් එක්ක ක්‍රීඩා කරන එක කළා මම හිතන්නේ ටෝර්නමන්ට් එකටත් හොඳයි T20 ක්‍රිකට් අපි ඔක්කොම කැමති හයව බලන්න මම හිතන්නේ ලොකුම හයව ගන්න ක්‍රීඩකයෙක් තමයි ෂහීඩ් අෆ්‍රීඩි කියන්නේ ඉතින් අපි ඔක්කොම බලන් ඉන්න බුම් බුම් අෆ්‍රීඩිගේ ලොකු හයව ටික මේ තරඟේ අද තරගයේ ගෝල් ග්ලැඩියේටර්ස් සහ ජෆ්නා ස්ටැලින්ස් අතර පැවැත්වෙන ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායමේ නායක ෂයිඩ් අෆ්රීඩි ටොස් එක දීලා මුලින් පන්දුවට පහර දෙන්න තමයි ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම කරලා තියෙන්නේ ධනුෂ්ක ගුණතිලක අශ්වතුල දසායි බානුක රාජපක්ෂ ෂයිඩ් අෆ්රීඩි මේ වගේ ක්‍රීඩකයන් හුඟක් ඉන්නවා මේ කණ්ඩායමේ මොකද ඉතින් ජාන් දැන් අපි ඉත දැක්ක ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් يعني බවුන්ඩරිස් පොඩි දන්නවා හම්බන්තොට කිව්වම ලොකු ග්‍රවුන්ඩ් එක නමුත් අපි දැක්කා ටීවී එකේ බලනකොට රවුන්ඩ්ස් මේ බවුන්ඩරි එක පොඩි ලකුණු 220ක් ඊසිලි ඊසිලි චේස් කරලා ලකුණු 428ක් ලබා ගත්ත ඕ 40ට ඉතින් ඔබ හිතන හැටියට මේ මුලින් ටොස් එක දිනලා බැට් කරන එක හොඳ ඩිසිෂන් එකක්ද අපි දැක්ක ඩියු එකක් තියෙනවා මම ඩියු එක ආවේ ඇත්තට ගේම් එක ඊයේ ගේම් එක ගොඩක් ඇදුනා අනිවාර්යෙන් එතන ඕවර් ඕරේට් එකේ අනිවාර්යෙන් මොකක් හරි ප්‍රශ්නයක් තියෙන්න ඕනේ නැත්නම් ගේම් එක ඔච්චර ඇදෙන්න විදියක් නැහැ ඉතින් ඒ පරක්කු වෙන හින්දා තමයි ඩියු එක ගොඩක්ම බලපෑවේ සමහර විට මේ තරඟේ ඉතර බලපෑමක් නොවෙන්න පුළුවන් සුපෝව එකකට ගියොත් අනිවාර්යෙන්ම ඩියු එක බලපානවා අය නමුත් මම හිතන්නේ දැන් විකට් එක දැක්ක හින්දා දැන් කියන්න පුළුවන් විකට් එක බැටින් වලට හොඳයි එතකොට ඔල්වේස් රන්ස් ඔන් ද බෝඩ් කියන්නේ ස්කෝබෝඩ් ප්‍රෙෂර් එකක් අපිට ප්‍රතිවාදී කණ්ඩායමට දාන්න පුළුවන් ඉතින් මම හිතන්නේ මම ඊයේ කිව්වේ ටොස් එක දීලා බෝල් කරන එක හරි ඩිසිෂන් එක කියලා ඉතින් T20 ක්‍රිකට් වල එහෙම ලොකු දෙයක් නැහැ මම එක දෙයක් දමිත් පොඩ්ඩක් කියන්න කැමතියි මේ කීප දෙනෙක් විවේචනයට ලක් කළා තිබ්බයි මේ බවුන්ඩරිස් උතර ලං කළා තියෙන්නේ කියලා ඒක නිකන් ගේම් එකට ගේම් එක පොඩ්ඩක් බාල කරනවා කියලා. හැබැයි මම ඒකත් එක්ක එකඟ නැහැ. මොකද T20 ක්‍රිකට් වල විශේෂයෙන් ඉන්දියාවේ ගොඩක් IPL වල ග්‍රවුන්ඩ්ස් පොඩි. and ඒක ටීම්ස් දෙකටම එකයි. බවුන්ඩරිත් ඇත්තටම ගොඩක් පොඩි නෑ. මීටර් 60ක් හෝ 70ක් ඇත්තේ. ඒ කණ්ඩායම් දෙකටම ඒකයි. ඒතකොට ඒක ක්‍රීඩකයන්ගේ දක්ෂතාවය අපිට එතනින් අයින් කරන්න බෑ. අපි බවුන්ඩරිස් පොඩි හින්දා තමයි මෙහෙම ලොකු ස්කෝ එකක් ආවේ කියලා. බවුන්ඩරිස් පොඩි ටීම්ස් දෙකටම බවුන්ඩරිස් පොඩි කන්ඩිෂන්ස් ටීම්ස් දෙකටම සේම්. එතකොට මම හිතන්නේ ඒක මේ ගේම් එකටවත් ටෝර්නමන්ට් එකවත් මේ අපිට අඩු කරලා බලන්න පුළුවන් කියලා බවුන්ඩරිස් වල දුරෙන් බවුන්ඩරිස් 70ක් තමයි තියෙන්නේ මීටර් 70ක් කියලා තමයි අපිට ආරංචි ඒ කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකෙන් දීලා තියෙන්නේ ඉතින් අපි කතා කරමු ජයන් අපි කතා කරමු මේ ගෝල් ග්ලැඩියේටර්ස් ප්‍රතිකරණය බානුක රාජපක්ෂ ධනුෂ්ක ගුණතිලක මේ ලෝකල් ප්ලේයර්ස්ලා කොච්චර අපි ඊයේ දැක්කා කුසල් ජනිත් දිනේෂ් චන්දිමාල් ලෝකල් ප්ලේයර්ස්ලා ඇටියට අත උඩ දාලා උන්ගේ කාර්යභාරය කරා අද ධනුෂ්ක ගුණතිලක බානුක රාජපක්ෂ තමයි ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම මම මුලින්ම ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම කතා කරමු මොකද හිතන්නේ උන්ට තියෙන කාර්යභාරය විශේෂයෙන්ම මේ උන් දෙදෙනාම T20 කණ්ඩායමේ ස්ථිර ස්ථාන තියෙන ක්‍රීඩකයෝ දෙන්නේ නෙමෙයි කොච්චර ඉම්පෝටන්ට් මේ තරගයේ ධනුෂ්කටයි බානුක රාජපක්ෂ ඔව් දැන් ඊයේ තරගයේ බලපු හින්දා දැන් කට්ටියකම ඔක්කොම දැන් මමත් ඊයේ කිව්ව 150යි කියලා දැන් ඔක්කොගෙම බෙන්ච්මාර්ක් එක පොඩ්ඩක් වැඩි වෙනවා දැන් හිතෙනවා ඕකේ 150ත් මදි 180ක් 170ක් වත් ඕන වෙයි කියලා එතකොට අර බැට්ස්මන් කෙනෙක්ට පොඩ්ඩක් සෙටල් ඩවුන් වෙන කාලය අඩු වෙනවා එතකොට ටීම් එක ගැන මම නම් විශ්වාස කරන්නේ ආයි ද මේ ටෝර්නමන්ට් වල අපි ශ්‍රී ලංකා ටීම් එකට ඇතුල් වෙන්න හරි ඒ චේතනාවෙන් අපි ක්‍රීඩා කරොත් අපි ගොඩක් වෙලාවට සාර්ථක වෙන්නේ නැහැ මොකද අපි මොන මැච් එකක් ගෙවුවත් අපි මේ මැච් එක ගහන්න ඕනේ දිනන්න and මේ මෙන්ෂන් කරපු නම් දෙක ධනුෂ්ක ගුණතිලක බානුක රාජපක්ෂ T20 ඉස්සරහම ඉන්න ක්‍රීඩකයෝ දෙන්නෙක් බානුක හොඳටම කරලා තිනවා පාකිස්තාන් වල ගහපු T20 එකේ මම හිතන්නේ සිලෙක්ෂන් එක පොඩ්ඩක් පැත්තකින් තියලා මේ මැච් එක අපි කොහොමද දිනන්නේ මම මේ මැච් එකේ මම කොහොමද මගේ උපරිම දක්ෂතා පෙන්වන්නේ ඒ මානසිකත්වයෙන් බැට් කරොත් මම හිතන්නේ දෙදෙනාටම සාර්ථක වෙලා ඔවුන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්නත් පුළුවන් ඒ ආකාරයෙන් ගේම් එකට අප්‍රෝච් කරලා අපි ඒත් එක්කම කතා කරන්න ඕනේ මේ යාපනය පැත්තෙන් එන පළවෙනි ප්‍රොෆෙෂනල් ටීම් එක ජෙෆ්නා ස්ටැලියන්ස් අපි දන්නවා හුඟක් ක්‍රීඩකයෝ කීප දෙනෙක් ඉන්නවා මේ ස්කොඩ් එකේ යාපනයෙන් ආපු නමුත් ජෙෆ්නා ස්ටැලියන්ස් කණ්ඩායමේ හුඟක් ඉන්නේ
කොළඹින් දොරෙන් ආපු ගාල්ලෙන් ආපු පිටකින් නමුත් මේ ජෙෆ්නා ස්ටැලියන්ස් කණ්ඩායම උන් උන්ගේ ඕනර්ස්ලා ඉඳන් අපිට කියලා දෙන උන් මේ ටූර්නමන්ට් එක විතරක් නෙමෙයි උන් ඊට එහා දෙයක් ජෙෆ්නා වල කරන්න තමයි උන්ගේ බලාපොරොත්තු වෙන්නේ නමුත් ඒකට මේ ගොඩක් අර අපි දැක්ක මා සංගක්කාර මහල ජයවර්ධන ජෙෆ්නා ස්ටැලියන්ස් කණ්ඩායමට සපෝට් කරන මේ අවස්ථාවේදී අර න්‍යූට්‍රල් ෆෑන්ස්ලා හුඟක් සපෝට් කරන ජෙෆ්නා ස්ටැලියන්ස් කණ්ඩායමට ඉතින් උන්ගේ අද පළවෙනි තරගයේ ඉසල පෙර නායකත්වයෙන් आविष्को මංගිතන්නේ හොඳ බැලන්ස් එකක් තියෙනවා නායකෙක්ට තිසරට ඕන වෙලාවක ඕන බෝල කෙනෙක්ට යට බෝලේ දීලා කියන්න පුළුවන් ලෙග් ස්පිනර්ස් ලා ඉන්නවා රිස් ස්පිනර්ස් ලා ඉන්නවා ෆාස් බෝලර්ස් ලා ඉන්නවා හොඳ බැලන්ස් එකක් තියෙනවා ඒ වගේම ඔවුන්ට මේ ටීම්ස් දෙකටම දවසක් තිබ්බා විකට් එක පොඩ්ඩක් බලන්න පළවෙනි මැච් එකේ මොකද්ද වෙන්නේ කියලා අපිට කීයක් ඕන වේද කියලා පොඩ්ඩක් ස්ටඩි කරන්න අවස්ථාවක් තිබ්බා ඒකයි මම හිතන්නේ ඩ්‍රැෆ්ට් එක කණ්ඩායම තමයි මුලින්ම මේ ටෝර්නමන්ට් එකට ප්‍රෙපරේෂන් පටන් ගත්තේ ඉතින් මම හිතන්නේ ප්‍රෙපරේෂන් පැත්තෙන් ජෙෆ්න කණ්ඩායම චුට්ටක් හරි ඉස්සරෙන් ඉන්නවා ඇති කියලා ඉතින් බලමු මේ මැච් එක කොහොමද යන්නේ කියලා අනිවාර්යයෙන්ම අපි බලාපොරොත්තු වෙන හොඳ තරගයක් ඒත් එක්කම අපි නැවතත් මතක් කරන්න කැමතියි මේ මයිකෝලා ප්‍රී ගේම් ෂෝ එකෙන් ඔයගොල්ලන්ට වටිනා තෑගි ජයග්‍රහණ කරන්න පුළුවන් මයිකෝලාගෙන් Who will be the man of the match in today's game other goal gladiators සහ ජෙෆ්න ස්ටැලියන්ස් අතර තරගයෙන් කවුද Man of the match වෙන්නේ කියන එක ඔයගොල්ලෝ guess කරලා අපිට ලියලවන්න අපේ YouTube channel එකෙන් Facebook පිටුවට අහලා ඔයගොල්ලෝ ලියලවන්න අපි ජයග්‍රහණය තෝරලා අපි බලනවා අදත් මම හිතනවා ජෙහාන් අනිවාර්යෙන් අදත් guess කරයි කියලා ජෙහාන් මොකද ජෙහාන් අනිවාර්යෙන් මයිකෝලා මේ වර්ණ තමයි බලාගෙන ඉන්නේ ජෙහාන් කොහොම හරි මට කියලා දෙනවා අනිවාර්යෙන් එක්කෝ අතසර ගිහිල්ලා මයිකෝලා ගන්නවා එක්කෝ ජයග්‍රහණය කළා හරි අයිකෝලා බොලව මේ ටෝර්නමන්ට් එක ඇතුළත දරන කියලා ජයල් මොකද ඉන්නේ කවුද දැනොත්ද මැච් වෙන්නේ අපි දන්නවා දැන් කයිල් ඇබට් ටොම් මූවර් ෂොයබ් මලික් ඩොයන් එලිවර් තමයි ජෆ්නා කණ්ඩායමේ ඕවර්සීස් ප්ලේයර්ස්ලා ඒ වගේම ඔබ හිතනවාද මේ ඕවර්සීස් ප්ලේ කෙනෙක් නේ කියලාද ලංකාවේ ප්ලේ කෙනෙක් කීයේ වගේ වෙයි කියලාද මොකද හිතන්නේ මම නම් හිතන්නේ ලංකාව ප්ලේ කෙනෙක් වෙයි කියලා විශේෂයෙන් ටෝර්නමන්ට් එකේ මුල් මැච් එකේ ඕවර්සීස් ප්ලේයර්ස්ලා විකට් වලටයි කන්ඩිෂන්ස් වලටයි ඇඩ්ජස්ට් වෙනකම් මම හිතන්නේ ඒක ලෝකල් ප්ලේ කෙනෙක් වෙයි मगे उल नम दिखा भानुक राजपक्ष सह विनोद भानुक सारी भानुक राजपक्ष सह वणिंद हसरंग नम दिखा तीन मगते मैन आफ् द मैच हेतीट ताम ये देखे कोई नमद की हरी हिता मम वणिंद हसरंग मट हित मट सतो सटे अंदे कील ප්‍රී ගේම් ෂෝ එක බලපු සියල්ලන්ටම අපි නැවතත් මතක් කරන්න කැමතියි. ඔයගොල්ලෝ උත්තර ලබා දෙන්න ඔයගොල්ලන්ට මයිකෝලා ඉතින් වටිනා ජයග්‍රහණ ජයග්‍රහණ කරන්න පුළුවන්. ජයන් තුති අදත් අපිත් එක්ක එකතු වුණාට අපි බලාපොරොත්තු වෙන අද හොඳ තරගයක් ගෝල් ග්ලැඩියටර්ස් සහ ජෆ්න ස්ටැලියන්ස් අතර තරගයේදී අවසාන වශයෙන් ජයන් මොකද හිතන්නේ කණ්ඩායම් දෙකම සමබරයි අපිට ලේසි නෑ කවුද ජයග්‍රහණය කරන්න කියලා. නමුත් අපි තරගයට පෙර ඔබ හිතන හැටියට on form on paper विशेष मुलिंग पंदोट पहार देने मम मे तरंगे දෙනවා ගෝල් කණ්ඩායමට බලමු මොකද වෙන්නේ කියලා අනිවාර්යයෙන්ම අපි බලාපොරොත්තු වෙනවා හොඳ තරගයක් අද මේ ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලිය අපිත් එක්ක රැඳී ඉන්නේ ද papri.com තුලින් ඔයගලන්ට ඔක්කොම විස්තර ලබා ගන්න පුළුවන් papri.com හිගේ social media pages වලින් අපේ website එකෙන් අපේ hub එකක් තියෙනවා ඒකත් මයිකෝලා පවර්ඩ් ඉතින් ඒකට ඔක්කොම join වෙලා match එක බලන්න last වෙන්න match එක බලන්න පුළුවන් ඔයගොල්ලන්ට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ YouTube channel එකෙන් ඔබ ලංකාවේ ඉන්නවනම් ඔබට ඒකෙන් බලන්න පුළුවන් ඒ වගේම data charges නැතුව ඔයගොල්ලන්ට පුළුවන් dialogue app එකෙන් බලන්න ඔබට dialogue TV connection එකක් තියෙනවා ten cricket එකේ match එක බලන්න පුළුවන් ඒ වගේම ඔබට කිසිම දෙයක් නැත්නම් ඔයාලට ඒත්
ITN ආයතනයේ තියෙන වසන්තන් ටීවීගේ තරගයෙන් නරඹන්න පුළුවන්. අපිත් එක්ක එකතු වෙන්න papare.com තුලින් මයිකෝලා ටී ගේම් ෂෝ එකට අපි නැවතත් හෙටත් එකතු වෙන්න කැමතියි. අද තරගයේ විස්තරයි. හෙට තරග දෙකක් පැවතුන. ඒ තරග දෙකේ විස්තරත් අපි නැවතත් එකතු වෙන්න කැමතියි. බොහොම ස්තුතියි ජහන්. ඒ වගේම අපේ ප්‍රේක්ෂකයන්ටත් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. අදත් ඊ වගේම හොඳ තරගයක් බලාපොරොත්තු වෙන අපි අදත් සමු ගන්නවා මේ මයිකෝලා ප්‍රී ගේම් ෂෝ එකෙන්. ඉතින් අවසාන වශයෙන් මාත් එක්ක මයිකෝලා එකක් දීලා ලෑස්තිලා මැච් එක බලන්න ලෑස්ති වෙන කියලා තමයි අවසාන වශයෙන් කියන්නේ. බොහොම ස්තුතියි. එක රසයෙන් ඔපෙටිව පිනසයි ලොකු පොඩි සෑම කෙම කෙන් දෙක මේකයි පොපිය නැතිල් එකේ නලවේ නැතිල් එකේ රසයයි මයි කොලා ඔ මයි ඔරෙන්ජ් ඔ මයි ලෙමන් ඔ මයි ජින්ජර් රසයයි මයි කොලා